Hello everyone. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. අද නම් ඔයගොල්ලෝ වැඩියම ඉල්ලපු ටොපික් එකක් තමයි කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා මේ මොකද්ද කියලා. Lightroom Mobile app එකකින් ෆොටෝග්‍රාෆ් එකක් එඩිට් කරන්නේ කොහොමද කියලා තමයි උගන්වන්න හදන්නේ. Lightroom Mobile කියලා කියන්නේ මරු app එකක්. මොකද Lightroom ඔයගොල්ලෝ desktop එකේ පාවිච්චි කරලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා Lightroom එකේ මොන තරම් features තියෙනවද කියලා. ඉතින් ඒකෙන් අපිට ඕනම කරන features ගොඩක් ඒගොල්ලෝ mobile app එකටත් introduce කරලා දීලා තියෙනවා. ඉතින් ළඟදී මේ අවුරුදු ගාණක් ඇතුළත ඒගොල්ලෝ ඉතාමත්ම හොඳට Lightroom Mobile app එක develop කරලා තියෙන නිසා අපිට Lightroom desktop එක කරන ගොඩක් දේවල් දැන් Lightroom mobile එක හරහා කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ දැකලා ඇති ළඟදී ඉඳලා Lightroom mobile app එක use කරලා කරන edits ලස්සන edits ගොඩක් ඕගොල්ලන්ට social media හරහා බලා ගන්න පුළුවන්. ඉතින් Lightroom app එක ගැන අහන ගොඩක් කට්ටිය මට කියපු දෙයක් තමයි Lightroom app එක ටිකක් හරි complicated. මේක තේරුම් ගන්න අමාරුයි. මොන වගේ දේවල්ද ඉස්සෙල්ලා කරන්න ඕනේ, මොන වගේ දේවල්ද පස්සේ කරන්න ඕනේ. වගේ දේවල් අපිට තේරෙන්නේ නැහැ කියලා ගොඩක් කට්ටිය කියලා තිබ්බා. ඉතින් ඒ වැඩේ ලේසි කරන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. Lightroom mobile app එක open කරගෙන මම දැන් edit එකක් කරගෙන යනවා. ඕගොල්ලන්ට අද මේ වීඩියෝ එකෙන් Lightroom mobile app එකේ basic adjustment set එක ඕගොල්ලන්ට හරියට ඉගෙන ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් මගේ YouTube tutorials මීට කලින් බලපු කට්ටිය නම් දන්නවා මම ඉතාමත්ම සරලව තමයි මේ දේවල් කියලා දෙන්නේ. ඉතින් complicated කරගන්න දෙයක් නැහැ. අපි වැඩේට බහිමු. ඉස්සලම Lightroom mobile version එක install කරගන්න ඕගොල්ලන්ගේ phone එකේ මම ඒක සම්බන්ධව විස්තර දෙන්න ලෑස්ති වෙන්න. එක දෙයක් මතක තියාගන්න. Lightroom mobile කියන එක paid app එකක්. ඒ කියන්නේ ඒකේ full registered version එක ගන්න නම් යම් කිසි මුදලක් ගෙවන්න වෙනවා. ඉතින් මම කරන සමහර edit සමහර වෙලාවට ඕගොල්ලන්ගේ free version එකේ කරගන්න බැරි වෙන්න පුළුවන්. මට ඇත්තටම අවබෝධයක් නැහැ free version එකේ මොනවද තියෙන්නේ full version එකේ මොනවද තියෙන්නේ කියන එක. මොකද මම පාවිච්චි කරන්නේ ගොඩ කාලෙකින් ඉඳලා register කරපු version එක නිසා. ඉතින් පොඩ්ඩක් සමාවෙන්න ඕනේ ඒක සම්බන්ධව. ඉතින් වීඩියෝ එක බලාගෙන යනකොට සමහර features ඕගොල්ලන්ට පේන්නේ නැත්නම් ඕගොල්ලන්ගේ app එකේ ඒකේ තේරුම Lightroom register කරපු version එකේ විතරක් ඒ feature එක තියෙනවා කියන එකයි. ඉතින් ඕගොල්ලන්ට හැකියාවක් තියෙනවා. ඕගොල්ලෝ කැමති නම් ඒක registered version එකට upgrade කරන්න. එහෙම නැත්නම් ඒ feature එක පොඩ්ඩකට අමතක කරලා ඊටු features ටිකෙන් ඕගොල්ලන්ගේ edit එක කරගෙන යන්න. හරි වැඩි වෙලා ගන්න නැතුව අපි වැඩේට බහිමු. හරි මම දැන් photograph එක open කරලා තියෙනවා Lightroom mobile app එක ඇතුලේ. මේ photograph එක port city එකේ ගත්ත photograph එක ඔයගොල්ලන්ට බැලුවොත් පේනවා ඇති මේක mobile එකෙන් ගත්ත photograph එක. right. අපි මේ වැඩේ පටන් ගන්න එක තැනක් තියෙනවා. ඒක තමයි සාමාන්‍යයෙන් අපි ඕනම edit එකක් පටන් ගන්න exposure එක සම්බන්ධව adjustments කරලා තමයි අපි ඕනම edit එකක් පටන් ගන්න. අපි බලමු exposure කොහොමද තියෙන්නේ කියලා. දැන් Lightroom mobile එකේ interface එක බලමු ඔයගොල්ලන්ට පේනවා ඇති. adjustment set එකක් අපිට පේන්න තියෙනවා එක පැත්තකට වෙන්න. ඉතින් adjustment set එකකින් තමයි අපි වැඩේ පටන් ගන්න. මේ adjustment set එකේ මුලින්ම මම යනවා මෙන්න මේ ඉරක් වගේ තියෙන තැන, සූර්යයා වගේ පේන්න තියෙන තැන. මේකේ තමයි exposure adjustment set එක තියෙන්නේ. ඉතින් exposure adjustment set එක ගියාම ඔයගොල්ලන්ට පේනවා exposure contrast highlight මේ වගේ set එකක්ම මේක ඇතුලේ තියෙනවා. exposure එකෙන් ඇත්තටම කරන්නේ overall exposure එක photograph එකේ වැඩි කිරීම සහ අඩු කිරීම තමයි සිද්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ contrast එකෙන් සිද්ධ වෙන්නේ contrast එකේ නැත්නම් light detail එක සහ dark shadow detail එක අතර වෙනස තියෙන තැන්වල contrast එක වැඩි කරන එක තමයි මේකෙන් සිද්ධ වෙන්නේ. ඉතින් මේකෙනුත් softness එකට වගේම contrast එකට යම්කිසි වෙනස්කම් app එක ඇතුලේ සිද්ධ වෙනවා. ඊට පස්සේ highlights තියෙනවා. highlights වලින් අනිවාර්යයෙන්ම කරන්නේ ගොඩාක් highlight areas වල adjustments සිද්ධ කරන එක තමයි highlights වලින් කරන්නේ. මෙන්න මේ විදිහට highlights වැඩි කරන්න පුළුවන්. නැත්නම් highlights අඩු කරන්න පුළුවන්. ඒ වගේම අපිට හම්බ වෙනවා shadows වලින් සිද්ධ වෙන්නේ shadow areas වල light එක වැඩි කිරීම සහ shadow areas වල light එක අඩු කිරීම. මෙන්න මේක තමයි adjustment එක. ඊට පස්සේ whites and blacks කියලා අපිට settings දෙකක් තියෙනවා. whites වලින් සිද්ධ වෙන්නේ photo එකේ සුදු පාට තියෙන areas වල change එකක් වැඩි කර ගැනීම තමයි සිද්ධ වෙන්නේ. white areas වලින් white කියන එක එහෙම කරාම blacks වල ඇත්තටම සිද්ධ වෙන්නේ අපිට කළු වර එහෙම නැත්නම් blacks තියෙන areas වල ආලෝකය වැඩි කිරීම සහ අඩු කිරීම සහ සිද්ධ වෙන්නේ. ඉතින් මම දැන් මේ setting එකට ආපු නිසා මම මේ photograph එකේ settings පොඩ්ඩක් change කරගෙන යන්නම් ඕගොල්ලන්ට එතකොට පේයි මොකද්ද මේකේ වෙන්නේ කියලා. දැන් අපි ගත්තොත් exposure කියන එකට ගියොත් මට පේනවා මේකේ photograph එකේ exposure ටිකක් වැඩි වෙන්නේ. මේකේ මේ areas වල එහෙම exposure එක ටිකක් blow out වෙලා වගේ ගතියක් තියෙනවා. ඉතින් මෙතනත් මට හිතෙනවා පොඩ්ඩක් detail එක එළියට ගන්න පුළුවන් exposure එක අඩු කරා නම් කියලා. හරි. මම මෙන්න මෙහෙම exposure tab එකට ගිහිල්ලා පොඩ්ඩක් exposure එක ටිකක් විතර මෙන්න මෙහෙම අඩු කර ගන්නවා. right. ගොඩාක් අඩු කරන්න ඕනේ නැහැ. යම් කිසි ගානකට අඩු කර ගන්න. ඊට පස්සේ මම මොකද කරන්නේ contrast එක චුට්ටක් විතර වැඩි කරලා මේකට පොඩි punch එකක් ගේනවා. ඊට පස්සේ මේකේ highlights කියන tab එක ඕගොල්ලන්ට පේනවා. ඉතින් highlights කියන option එක තව ටිකක් අඩු කරන්න පුළුවන් ඕනනම් වැඩි කරන්න පුළුවන්. බලමු පොඩ්ඩක් විතර මේක වැඩි කරමු. මොකද මට අහසේ detail එක ආපහු එළියට ගන්න ඕන නිසා. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා මේ උඩයි පල්ලෙහා බැලුවම නිකන් පල්ලෙහා කොටස පොඩ්ඩක් අඳුරු ගතියක් තියෙනවා. ඒ කියන්නේ මම ඒක shadows කියන එක up කරලා මේකේ මේ අඳුරු ගතිය අයින් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙහෙම shadows වැඩි කරාම පල්ලෙහා අඳුරු areas වල detail එක පොඩ්ඩක් එනවා.
දැන් අහසේ එක්ස්පෝෂර් එක මේක අඩු වෙලා බැලන්ස් වෙලා තියෙන නිසා මම මොකද කරන්නේ whites වලින් අපෝ පල්ලෙහා ඩීටේල් එක පොඩ්ඩක් එළියට ගේනවා. right? ඔන්න බලන්න මෙන්න මේ විදිහට එළියට ගේනවා. දැන් ඕගලන්ට තේරෙන්නේ නැති මේ ඇඩ්ජස්ට්මන්ට්ස් පොඩ වැඩ කරන්න කොහොමද කියලා. right? මම එක්ස්පෝෂර් එකකින් සම්පූර්ණයෙන්ම ෆොටෝග්‍රාෆ් එකේ මේක ආලෝකය අඩු කරලා දැන් මම අවශ්‍ය තැන් වල ආලෝකය පොඩ වැඩි කරගෙන ඉන්නේ. දැන් මම බ්ලැක්ස් වලටත් ගිහිල්ලා අපෝ පොඩ්ඩක් මෙන්න මේ බ්ලැක්ස් වල ආලෝකය චුට්ටක් වැඩි කරනවා. හරි. මට හිතෙනවා දැන් මේක යම්කිසි මට්ටමකට මේක ෆොටෝග්‍රාෆ් එක ඇවිල්ලා තියෙන්නේ කියලා එක්ස්පෝෂර් එක සම්බන්ධව. දැන් මේ වැඩේ හරිය ලේසියි නේ. දැන් බලන්න අපිට මේ ෆොටෝග්‍රාෆ් එකේ ලොං ටච් එකක් දුන්නා, ලොං ප්‍රෙස් එකක් දුන්නා අපිට මේක කලින් තිබ්බ විදිහ හොයාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔරිජිනල් ෆොටෝග්‍රාෆ් එක තිබිලා තියෙන්නේ. දැන් බලන්න මෙන්න මේ විදිහට එඩිට් වෙලා තියෙනවා. දැන් බලන්න මම කරේ එක්ස්පෝෂර් සම්බන්ධව ඇඩ්ජස්ට්මන්ට් එක විතරමයි මේ ෆොටෝග්‍රාෆ් එකට කරලා තියෙන්නේ. කලර්ස් හැදුවේ නෑ, වෙන මොකුත්ම හැදුවේ නෑ. මොකද බලන්න කොච්චර ලස්සන මේ ෆොටෝග්‍රාෆ් එක තිබ්බට වැඩිය ඉම්ප්‍රූව් වෙලා තියෙනවද කියලා. ඊට පස්සේ තියෙන වැදගත්ම ඇඩ්ජස්ට්මන්ට් එකක් තමයි අතරම කලර්ස් වලට තමයි මම දැන් ඉන්න ලෑස්ති වෙන්නේ. මේකේ මෙන්න මේ ටැබ් එක ප්‍රෙස් කළා තමයි කලර්ස් වලට යන්නේ. දැන් කලර්ස් වලට ගියාම කන්ෆියුස් වෙන්න එපා. මේකේ වැඩ කැලි ගොඩක් තියෙනවා. මම අද මේ හැම දෙයක් ගැනම කතා කරන්න ලෑස්ති වෙන්නේ නැහැ. නමුත් මම බ්‍රීෆ්ලි කියලා දෙන්නම් මොකද්ද මේ කලර් ඇඩ්ජස්ට්මන්ට්ස් වලින් වෙන්නේ කියලා. ටෙම්පරේචර් එකෙන් ඇත්තටම සිද්ධ වෙන්නේ මේ වයිට් බැලන්ස් එක තමයි හදන්නේ. මේක වෝම් ටෝන් එකක්ද කෝල්ඩ් ටෝන් එකක්ද වෙන එක තමයි ටෙම්පරේචර් එකෙන් සිද්ධ වෙන්නේ. ඒකටම සපෝට් කරන්න තමයි අපිට මෙන්න මේ ටින්ට් කියන එක තියෙන්නේ. මේකෙත් පොඩ්ඩක් ග්‍රීනිෂ් පැත්තට සහ පර්පල් පැත්තට මේකේ ටින්ට් එක වෙනස් කරගන්න පුළුවන්. ඒකට තමයි ඒක තියෙන්නේ. ඊට පස්සේ වයිබ්‍රන්ස් තියෙනවා. ඕගොල්ලෝ දන්නවා වයිබ්‍රන්ස් කියලා කිව්වම සැටියුරේෂන් වගේම තමයි වයිබ්‍රන්ස් එකෙන් සිද්ධ වෙන්නේ. කලර්ස් අඩු ඒරියාස් වල කලර්ස් වැඩි කරලා දෙන එක තමයි කරන්නේ වයිබ්‍රන්ස් එකෙන්. මෙන්න මේ විදිහට අපිට වයිබ්‍රන්ස් එකෙන් වයිබ්‍රන්ස් එක වැඩි කරලා අපිට බලන්න පුළුවන් කලර්ස් කොහොමද වැඩි වෙන්නේ කියලා. ඒ වගේම වයිබ්‍රන්ස් එක අඩු කළාම ඕගොල්ලන්ට පේනවා මේක නිකන් ඩල් කලර්ස් නැති ලුක් එකකට යනවා. ඒ වගේම සැටියුරේෂන් එකක් තියෙනවා. සැටියුරේෂන් එක අපි වැඩි පාවිච්චි කරන්නේ නැහැ. මොකද සැටියුරේෂන් එක ටිකක් harsh color adjustment tool එකක් නිසා ඒකනුත් වෙන්නේ කලර්ස් වැඩි වෙන එක සහ අඩු වෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් සැටියුරේෂන් වැඩි අපිට අල්ලන්න ඕනේ නැහැ. මම මුලින්ම කරන්න ලෑස්ති වෙන්නේ මේකේ මට හිතෙනවා මේකේ ටෙම්පරේචර් සම්බන්ධ ප්‍රශ්නයක් නැහැ. මට ඕන කරන white balance එක මේකේ තියෙනවා කියලා මම හිතනවා. ඒක නිසා මම ටෙම්පරේචර් ටැබ් එකට අත තියන්න යන්නේ නැහැ. නමුත් මම vibrance එක පොඩ්ඩක් විතර මේකේ වැඩි කර ගන්න. එතකොට මම ඔයගලන්ට පේනවා මේ නිල් පාට අහසට පොඩි පංච් එකක් එම එනවා right. ඕක තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේකේ තව තියෙනවා ඇඩ්ජස්ට්මන්ට්ස් දෙකක් මේ මෙනු එක ඇතුලේ. මේකෙන් එක ඇඩ්ජස්ට්මන්ට් එකක් තමයි මෙන්න මේකට ගියාට පස්සේ අපිට කලර්ස් සෙපරේට් කරන්න පුළුවන්. මෙන්න මෙතන නම් මරුම මැජික් වැඩේ කරන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ Lightroom එකට. මොකද Lightroom අනික් softwareත් එක්ක ගත්තාම සාමාන්‍ය මේ Lightroom එකේ මේ color separation එක හරිම ලස්සනට වැඩ කරනවා. හොඳ engine එකක්. ඉතින් මේකෙන් වැඩ ගන්න ඔයගොල්ලෝ දන්නවනම් Lightroom වලින් මාර වැඩ ගොඩක් කරන්න පුළුවන්. ඒ වගේම දැන් අපි බලමු මේක අපිට reds දීලා තියෙනවා, oranges තියෙනවා, yellows තියෙනවා, greens තියෙනවා, cyans තියෙනවා, blues තියෙනවා, purple, magenta ඔය කියන colors ටික අපිට පේන්න තියෙනවා. හරි. දැන් ඔයගොල්ලෝ මේ ෆොටෝ එක බලපු ගමන් පේනවා අපිට මේක ඇතුලේ බ්ලූස් තියෙනවා, නිල් පාට වැඩියෙන් තියෙනවා, ටිකක් තැඹිලි පාට වැඩියෙන් තියෙනවා, කොළ පාට ටිකක් තියෙනවා කියලා පේනවා ඇති. ඉතින් අපි වැඩි ඇත්තම මේ ෆොටෝග්‍රාෆ් එක ගැන වැඩි හිතන්න අවශ්‍යතාවයක් නැහැ. හැම කලර් එකක්ම ඇඩ්ජස්ට් කරගන්න ඕනේ නැහැ. අපි කෙලින්ම ගිහලා මේකේ ඔරෙන්ජ් එකට පොඩ්ඩක් ගිහිල්ලා බලමු. ඔරෙන්ජ් එකේ හිව් එක චුට්ටක් මම ගේනවා වම් පැත්තට. සැටියුරේෂන් එක චුට්ටක් වැඩි කරනවා. ලුමිනස් ගතිය චුට්ටක් වැඩි කරනවා. දැන් ඔරෙන්ජ් එකට අවශ්‍ය චේන්ජස් ටික වුණා. ඊට පස්සේ මම ආයි කහ පාටට පොඩ්ඩක් ගිහිල්ලා කහ පාට බලමු මොන වගේද කරන්න පුළුවන් කියලා. මට හිතෙනවා ටිකක් ඔරෙන්ජ් පැත්තට ගෙනවා නම් මරු ටෝන් එකක් එනවා. ඊට පස්සේ සැටියුරේෂන් එකත් වැඩි කරනවා. ලුමිනස් ගතිය කහ පාට මම චුට්ටක් අඩු කරනවා. රයිට්? ඕක කරා. ඊට පස්සේ ග්‍රීන්ස් වලට යනවා. ග්‍රීන්ස් ටිකක් වගේ තමයි තියෙන්නේ. බලමු ලොකු වෙනසක් වෙනවද කියලා නෑ. මම හිතන්නේ නෑ ග්‍රීන්ස් වලට නම් ලොකු වෙනසක් වෙනවා කියලා. කො බලන්න මේ තියෙන ග්‍රීන්ස් ෂර්මනේ බලමු. සැටුරේෂන් එක වැඩි කරා. ලුමිනස් ගතිය චුට්ටක් වැඩි කරා. දැන් තියෙනවා බ්ලූස් and cyans තියෙනවා. බලමු හිව් එක cyans වල ලොකු චේන්ජ් එකක් එන්නේ නැහැ. බ්ලූස් වලට අපි යමු. මෙන්න මේක තමයි බ්ලූ. බ්ලූස් වල හිව් එක අඩු වැඩි කරොත් ඔයගලන්ට පේනදී ලොකු චේන්ජස් ටිකක් වෙනවා. ඉතින් බ්ලූ එක මම නිකන් පොඩ්ඩක් නිකන් අර පොඩ්ඩක් ජෝයිෆුල් බ්ලූ එක පැත්තට ගෙනිහිල්ලා මේකේ සැටියුරේෂන් එක චුට්ටක් වැඩි කරලා ලුමිනස් ගතිය පොඩ්ඩක් විතර ඩ්‍රොප් කරනවා. රයිට්? අන්න හරි. ඕකේ. දැන් ඔයගලන්ට පේනදී මෙන්න මේක තමයි කලින් තිබ්බ ෆොටෝග්‍රාෆ් එක. මෙන්න කලර් එඩිට් කරපු ෆොටෝග්‍රාෆ් එක. දැන් මේකේ ලස්සන නිකන් ටෝන් එකක් පිච් එකක් මේකට ඇවිල්ලා තියෙනවා නේ කලර්ස් වලින්. ඉතින් ඇත්තටම ෆොටෝස් එඩිට් කරනකොට මේක මම ඔයගලන්ට මෙහෙම ලේසියෙන් කිව්වට ඔයගලන්ට ඇත්තටම මේ කලර් සම්බන්ධව අවබෝධයක් තියෙන්න ඕනේ. කියන්නේ
කලර්ස් කොහොමද වෙනස් වෙන්නේ, ඉලුමිනසිටි වැඩි කරාම මොනවද වෙන්නේ, සැටියුරේෂන් වැඩි කරාම මොනවද වෙන්නේ කියන එක සම්බන්ධව පොඩි අවබෝධයක් තියෙන්න ඕනේ. මම මේක ලේසින් ඉක්මනට කියාගෙන යන්නේ. මම ගොඩාක් ෆොටෝස් එඩිට් කරලා තියෙනවා. ඒකෙන් මට එක්ස්පීරියන්ස් එක තියෙන නිසා. සමහරවිට ඔයා මුලින්ම මේක පාවිච්චි කරන කෙනෙක් නම් සමහර විට ඔයගලන්ට එක්ස්පීරියන්ස් එක නැති නිසා පොඩි කන්ෆියුෂන්ස් එන්න පුළුවන්. හැබැයි ඒක ගණන් ගන්න එපා. මොකද මම කියන්නේ ඒක ඕගොල්ලෝ කරන තරමට තමයි මේක ප්‍රැක්ටිස් වෙන්නේ. මොකද මමත් ඉස්සර ෆොටෝස් එඩිට් කරන කාලේ මගේ ෆොටෝස් ගන්න දෙයක් නැහැ. එඩිට් කරපු ෆොටෝස් පස්සේ කාලෙකින් බැලුවාම මටම හිනා යනවා. නමුත් ඒක නොනවත්වා එක දිගට ඉගෙනගෙන කරපු නිසා තමයි අද මට මේ වගේ ලෙවල් එකට ෆොටෝස් එඩිට් කරන්න හැකියාවක් ලැබිලා තියෙන්නේ. ඉතින් කොහෙන් හරි පටන් ගන්න එක තමයි කරන්න ඕනේ. ඔයාගේ ෆොටෝස් ඔයාම ක්‍රිටිසයිස් කරගෙන මේක හොඳයි මොනවද නරක මොනවද කියලා බලාගෙන වැඩේ කරගෙන යන්න. හරි. ඒක පොඩි නිකන් අදාළ පොඩි ටිප් එකක් ඕගොල්ලන්ට දුන්නේ. ඕකේ. දැන් මම ඇවිල්ලා ඉන්නවා මෙන්න මේකේ කලර්ස් උත් ඇඩ්ජස්ට් කරාට පස්සේ ඒක හොඳයි. දැන් ආපහු මම මොකද කරන්න ලෑස්ති වෙන්නේ? මෙන්න මෙතන ඕගොල්ලන්ට පේනවා ඉතින් තව කලර් එකේ ඇඩ්ජස්ට්මන්ට් සෙට් එකක් තියෙනවා. මෙන්න මේක තමයි කලර් ග්‍රේඩින් කියලා කියන්නේ. මේක ඇත්තටම කලර් ග්‍රේඩින් කියන එක ටිකක් ඇඩ්වාන්ස් ටූල් එකක්. මේකද අපිට පුළුවන් මුළු ෆොටෝග්‍රාෆ් එකේම ෂැඩෝ ඒරියාස්, ඩාර්ක් ඒරියාස් සහ මිඩ් ටෝන්ස් වගේ දේවල් සිලෙක්ට් කරලා කලර් චේන්ජස් කරන්න. රයිට්? මේකද අපි පොඩි ඕනනම් සෙල්ලමක් දාලා බලමු. මෙන්න මෙතන තියෙනවා ඉස්සලම තියෙනවා ෂැඩෝස්, ඊට පස්සේ අපිට හම්බ වෙනවා මිඩ් ටෝන්ස්, ඊට පස්සේ හම්බ වෙනවා හයිලයිට්ස්. මේ කියන ඒරියාස් ලේයර්ස් තුනට තමයි චේන්ජස් සිද්ධ වෙන්නේ. දැන් ෂැඩෝස් කියන එකට අපි චේන්ජස් කරොත් ෆොටෝග්‍රාෆ් එකේ ෂැඩෝ ඒරියාස් වල කලර්ස් වලට චේන්ජස් ඇප්ලයි වෙනවා. අපි දැන් උදාහරණයකට එකක් කරලා බලමු. මෙන්න මේ විදිහට අපිට පුළුවන් බලන්න මෙන්න මේක තමයි ඇඩ්ජස්ට්මන්ට් එක සිද්ධ වෙන විදිය. රයිට්? මේ තියෙන කයන් පැත්තට, රෙඩ්ස් පැත්තට, ග්‍රීන් පැත්තට ඔන්න ඔහොම චේන්ජස් ටිකක් කරගෙන යන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට මේක නිකන් උදාහරණයකට ගේන්න ඕන නිසා මම පොඩ්ඩක් මේක බ්ලූ පැත්තට අරගෙන ගිහිල්ලා ඔන්න ඔහොම පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දෙනවා. මේක තමයි ෂැඩෝස් වල ඇඩ්ජස්ට්මන්ට් එක සිද්ධ වුනේ. මේ ඇඩ්ජස්ට්මන්ට් සිද්ධ වුනේ කොහොමද කියලා ඔයගොල්ලන්ට පල්ලෙහා බලා ගන්න පුළුවන්. මේකේ හිව් එක 197කට ඇවිල්ලා තියෙනවා, සැටියුරේෂන් එක 37 වලට ඇවිල්ලා තියෙනවා. ඕක තමයි සාමාන්‍යයෙන් මේකේ ෂැඩෝස් වල කලර්ස් වල දැන් සිද්ධ වෙලා තියෙන චේන්ජස් ටික. රයිට්? ඊට පස්සේ අපිට පුළුවන් මේක ආපහු ගිහිල්ලා මේකේ මිඩ් ටෝන්ස් වලට යන්න. මිඩ් ටෝන්ස් වලටත් ඇවිල්ලා මම පොඩි කලර් ට්‍රීට්මන්ට් එකක් දෙනවා. මම හිතන්නේ මෙන්න මේ වගේ මොකොන්න ඔය වගේ කලර් ට්‍රීට්මන්ට් එකක් මම දෙනවා. රයිට්? මේකටත්. ඕකේ. ඊට පස්සේ මම යනවා හයිලයිට්ස් වලට. හයිලයිට්ස් වල මට හිතෙනවා පොඩ්ඩක් මේකේ බ්ලූ ගතිය පොඩ්ඩක් ආපහු දෙන්න ඕනේ කියලා හයිලයිට්ස් වලට. බලමු ටිකක් ලාවට වැඩි දෙන්න ඕනේ. චූටි එකක්. ඕකේ දුන්නා. එතකොට ඔන්න ඔය විදිහට තමයි වෙන්නේ. මෙතන මේ පල්ලෙහා ඔයගලන්ට සෙටින්ස් තුනක් තියෙනවා. ලුමිනන්ස්, බ්ලෙන්ඩිං සහ බැලන්ස් කියලා. මේකෙදි වෙන්නේ ඇත්තටම ලුමිනන්ස් කියන්නේ අපි දැන් හයිලයිට්ස් වල නම් හයිලයිට්ස් වල ලුමිනන්ස් පැත්ත ආලෝකයේ අඩු වැඩි වීමක් තමයි මේ සිද්ධ වෙන ඔයගලන්ට පේනවා ඇති. හයිලයිට්ස් වල කලර් ඇඩ්ජස්ට්මන්ට් එකේ ලුමිනන්ස් එක අඩු වෙනවා. ඒ වගේම කලර් එක කලින් තිබ්බ කලර් එකත් එක්ක බ්ලෙන්ඩ් වෙන විදිය ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ඔයගලන්ට. මෙන්න මේකේ කොච්චර අඩුවෙන් බ්ලෙන්ඩ් වෙනවද කොච්චර වැඩියෙන් බ්ලෙන්ඩ් වෙනවද කියන එක ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි කලර්ස් වලකේ බැලන්ස් එක. මේක කලින් තිබ්බ ඔයගොල්ලන්ගේ කලින් තිබ්බ කලර්ස් එක මේක බැලන්ස් එක කොච්චර ප්‍රමාණයකට බැලන්ස් වෙනවද කියන එකත් අපිට හදන්න පුළුවන් මේ ඇඩ්ජස්ට්මන්ට්ස් වලින්. ඔයගොල්ලන්ට පේනවාද මේ බැලන්ස් එක අපිට පුළුවන් තරම් වම් පැත්තට ගෙනාවම මේක සම්පූර්ණයෙන්ම නිල් පාට පැත්තට යනවා. ඒ වගේම අනිත් පැත්තට ගෙනිච්චාම බැලන්ස් එක නැති වෙලා ඒකේ තිබ්බ ඇඩ්ජස්ට්මන්ට් එක නැති වෙලා. ඉතින් මේ වගේ දේවලුත් හරි මයිනර් සූක්ෂම දේවල්. මේ වගේ නෙච්චර ලොකුවට වද වෙන්න එපා. ඔයගොල්ලෝ එඩිටින් අලුතෙන් පටන් ගන්නවා නම් මුලින්ම කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මේ පැනල්ස් වල එක ෆැමිලියර් වෙන එක තමයි කරන්න තියෙන්නේ. රයිට්? ඔන්න බලමු අපි එහෙනම් මුල්ම ෆොටෝග්‍රාෆ් එක මෙන්න මේක තමයි දැන් තියෙන එඩිට් එක. මරුනේ? හරි. ඕකේ. දැන් මේකත් අපි යම්කිසි දුරකට කලර් කියන පැනල් එකත් ඔයගොල්ලෝ පොඩ්ඩක් නිකන් මාස්ටර් කරගෙන තියෙන්නේ. හරි? ඊට පස්සේ මේකේ තව ඇඩ්ජස්ට්මන්ට් එකක් මම කරනවා. මේකේ නිකන් ෆොටෝ එකේ පොඩි නිකන් ඇද ගතියක් වගේ තියෙනවා වගේ මට පේනවා. ඒකින්ද මම මේක හදන්න ලෑස්ති වෙන්නේ. මම ඒකට යනවා මෙන්න මේ perspective geometry කියන මෙනු එකට යනවා. සමහර විට registered version එකේ විතරක් වෙන්න පුළුවන් මේ geometry කියන එක තියෙන්නේ. නැත්තම් බලා ගන්න වැඩි කරන්න හැටි ඕගොල්ලන්ට තියෙනවා නම් කරලා බලන්න පුළුවන්. මේකේ geometry අපිට ඕන නම් automatically on හදා ගන්න පුළුවන්. automatic කියලා කිව්වම ඕගොල්ලන්ට පේනවා අන්න පොඩි ඇද ගතියක් තිබිලා මේක හරි ගියා නේද? මොන බලන්න. මේන්න මේක තමයි photograph එක තිබුණේ. photograph තිබ්බේ මෙන්න මෙහෙම. නමුත් මේක ඔටෝමැටිකලි ජියෝමෙට්‍රි එක හැදුවාම මේකේ පොඩි ඇදගතියක් තිබුණා. ඒක හරි ගියා. රයිට්? මේ ජියෝමෙට්‍රි එකෙන් තව ගොඩක් දේවල් කරන්න පුළුවන්. මම මේකේ ඩීටේල්ස් වලට යන්නේ නැහැ. මට මේකේ මේ පොඩි බිල්ඩින්ග්ස් වල ඇදයක් තිබ්බා කියලා පෙනිච්ච නිසා තමයි මම මේක කරේ. දැන් සාමාන්‍යයෙන් මම මේක නිතරම කරන නිසා මේ වගේ දේවල් හරි සූක්ෂම දේවල් මට පටස් කාලා මේ ෆොටෝස් වල ඇදෙහෙන් පේනවා. ඉතින් ඒක දැක්ක නිසා තමයි මම මේක හැදුවේ. රයිට්? ඕකේ. මම ජියෝමෙට්‍රි එකෙන් වැඩි එතනින් එහාට යන්න ලෑස්ති වෙන්නේ නැහැ. තව එක සෙටින් එකක් ඕගොල්ලන්ට කියලා දෙන්නම්. ඒක තමයි මෙන්න මේ effects කියන මෙනු එක. effects කියන මෙනු එක ඇතුලේ
ලස්සන වැඩ ටිකක් කරන්න පුළුවන්. මේකේ ටෙක්ස්චර් එක අඩු වැඩි කරන්න පුළුවන්. ක්ලැරිටි එක ඩීහෙස් කරන්න පුළුවන්. විඤ්ඤට් එක හදන්න පුළුවන්. ටෙක්ස්චර් එක කියන්නේ මේකේ අපි ගත්තොත් මෙන්න මේ වගේ තැන්වල පැටර්න්ස් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ බිත්තිවල මේ බිල්ඩින් එකේ එහෙම නැත්නම් මේ පොළොවේ ඒ වගේ තැන්වල පැටර්න්ස් තියෙනවානේ, ටෙක්ස්චර්ස් තියෙනවානේ. ඒ ටෙක්ස්චර්ස් උලුප්පල ගන්න එක තමයි මේ ටෙක්ස්චර්ස් වලින් කරන්නේ. ඕන බලන්න මේක කරනකොට මොකද්ද මේකට වෙන්නේ කියලා. රයිට් බලන්න. මේකේ ටෙක්ස්චර් ගතිය ගොඩක් වැඩි වෙනවා. මම පෙන්නන්න මේ බිල්ඩින් එකක් zoom කරලා පෙන්නන්න. ටෙක්ස්චර් එක අඩු කරොත් ඒක ඕගොල්ලන්ට පේන්නේ නැති. ටෙක්ස්චර් එක ඒ කියන්නේ ඒකේ තියෙන පැටර්න්ස් අඩු වෙනවා. නමුත් ටෙක්ස්චර් එක වැඩි කරන්න මෙන්න මේ වගේ ටෙක්ස්චර් එකට හොඳ පංච් එකක් එනවා. රයිට්. ඔන්න ඕක තමයි වෙන්නේ. ඕවරෝල් ෆොටෝග්‍රාෆි එකේ ක්ලැරිටි එක අඩු වැඩි කරන්න අපිට වෙ තියෙනවා ක්ලැරිටි කියලා ඇඩ්ජස්ට්මන්ට් එකක්. ඒක බැලුවාම ඕවරෝල් ෆොටෝග්‍රාෆි එකේ ක්ලැරිටි එක වැඩි කරගන්න සහ අඩු කරගන්න අපිට පුළුවන්. ඒ කියන්නේ ක්ලැරිටි එක අඩු කරාම නිකන් පොඩි ඩ්‍රීමි ලුක් එකක් එනවා. ක්ලැරිටි එක වැඩි කරාම ටිකක් ෂාප් එජස් තියෙන ලුක් එකක් එනවා. ඒක පොඩ්ඩක් නිකන් වැඩි කරලා තියාගමු. ඊට පස්සේ අපිට තව හම් වෙනවා ඩීහෙස් කියලා ඔප්ෂන් එකක්. ඩීහෙස් කියන ඔප්ෂන් එකෙන් ඇත්තටම වෙන්නේ ආලෝකයේ වැඩිකම නිසා නිකන් පොඩි දීප්තිමත් ගතියක් ෆොටෝග්‍රාෆර් එකට අනවශ්‍ය දීප්තිමත් ගතියක් එකතු වෙලා තියෙනවා. ඕගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් දවල් වෙලාවට එහෙම ටිකක් නිල් පාට අහස නිසා ඈත කඳු වල තියෙන කඳු වල එහෙම නිකන් නිල් පාටට වගේ පේනවනේ. මේකට අපි කියනවා හේස් එක කියලා. රයිට්. මේ හේස් එක අඩු වැඩි කරගන්න තමයි ඩීහෙස් එක පාවිච්චි කරන්නේ. ඉතින් මම නිකන් උදාහරණයක් මේක කරලා පෙන්නන්නම්. මේ ෆොටෝග්‍රාෆර් එකෙන් ඇත්තටම ඩීහෙස් කරන්න රික්වයර්මන්ට් එකක් නැහැ. නමුත් කරලා පෙන්නන්නම් වැඩි බලා ගන්න ඕන නිසා. මේක ඩීහෙස් එක අපි වැඩි කරොත් සිද්ධ වෙන්නේ මොකද්ද? මේකට හේස් එක සම්පූර්ණයෙන් නැති වෙනවා. ඕගොල්ලෝ දැන් පේනවාද හේස් එක අඩු වුනහම මොකද්ද වෙන්නේ කියලා. මෙතන ආලෝකය අඩු වෙනවා. අපිට ඕන හේස් එක ඇඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට ඕන හේස් එක මෙතන හේස් එක ඕන ඇඩ් කරන්න පුළුවන්. ඕගොල්ලෝ දැක්කද සාමාන්‍ය දවල්ට බැලුවාම නිකන් එළිය බැලුවාම මෙන්න මේ වගේ නිකන් හරි අමුතු දීප්තිමත් ගතියක් තියෙනවනේ. දැස් වලටත් අමාරු වගේ. එන්න එක ෆොටෝග්‍රාෆ්ස් වලටත් වැටෙනවා. රයිට්. ඒක අයින් කරගන්න තමයි මේ ඩීහෙස් ඔප්ෂන් එක තියෙන්නේ. රයිට්. ඊට පස්සේ අපිට තව තියෙනවා මෙන්න මේකේ විඤ්ඤට් එක තියෙනවා. ඕගොල්ලෝ මම විඤ්ඤට් එක ගැන මුලින්ම වීඩියෝ එකක් කරලා තියෙනවා වෙනම එකක්. ඕගොල්ලෝ ඒක බැලුවොත් තේරෙයි මේකෙන් ගන්න පුළුවන් වැඩ ටික. අපිට මෙන්න මේ විදිහට විඤ්ඤට් එක හදන්න පුළුවන්. විඤ්ඤට් එකක් අපිට පොඩ්ඩක් ඇඩ් කරොත් ඕගොල්ලන්ට පේනවාද මෙන්න මේ එජස් පොඩ්ඩක් ඩාර්ක් වෙනවා. රයිට්. මේ වගේ ලොකුවට දාන්න එපා. නිකන් චොර වෙන ෆොටෝ එකක් එක. එහෙම දාන්න එපා. නිකන් මේක නිකන් දැනෙන්නේ නැති ලෙවල් එකට ලාවට දාන්න. නැත්නම් අපිට ඕන විඤ්ඤට් එක එක්ස්පෝෂර් එක වැඩි කරන පැත්තට ගෙනියන්නත් පුළුවන්. සාමාන්‍ය උගුරු දැක්කලා ඇති සමහර වෙලාවට සමහර කට්ටිය මේ ලුක් එක පාවිච්චි කරනවා. මේ ෆොටෝග්‍රාෆි එකට හරියන්නේ නැහැ. ඒකින්ද මම මේක පොඩ්ඩක් විඤ්ඤ එක ගේනවා නෙගටිව් පැත්තට. රයිට්. ඔන්න ඔහම ගෙනාම මේ ෆොටෝග්‍රාෆි එකේ මැද හරිය නිකන් පොඩි ටිකක් ලුක් එකක් යනවනේ, ඇහැ යනවනේ මැද හරියට. අන්න ඒක තමයි විඤ්ඤට් එකෙන් කරන්නේ. මේ විඤ්ඤ එක අපි ඇඩ් කරාට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් චේන්ජ් එක කොහොමද කියලා. මේ තියෙන්නේ එඩිට් කරපු ෆොටෝග්‍රාෆි එක, මේ තියෙන්නේ non edited version එක. දැන් බලන්න non edited version එකේ ඉඳලා edited version එකට කොච්චර ලොකු change එකක් මේ photograph එක ඇතුලේ ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් Lightroom එක තුළ මීටත් වැඩිය තව ගොඩක් දේවල් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මම මේ පෙන්නපු හැම menu එකක් ඇතුලේම effects menu එක ඇතුලේ, exposure menu එක ඇතුලේ, color menu එක ඇතුලේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මම කරේ Lightroom එකට ඕගොල්ලන්ව familiarize කරන්න. ඒ කියන්නේ Lightroom එක මීට කලින් ඕගොල්ලෝ පාවිච්චි කරලා නැත්නම් mobile app එක මෙන්න මේ විදිහේ edits කරන්න තමයි ඕගොල්ලන්ට මේක පාවිච්චි කරන්න පුළුවන් කියන එක පෙන්වන්න තමයි මේ වීඩියෝ එක කරේ. ඉතින් Lightroom mobile app එක ඕගොල්ලෝ ඔය හිතන තරම් complicated app එකක් නෙවෙයි. right? හැබැයි ඒක එකම තියෙන දේ තමයි ඕගොල්ලෝ මේක ඇතුලේ කරන්න පුළුවන් මොනවද කියන එක සම්බන්ධව හොඳ අවබෝධයකින් වැඩේ පටන් ගත්තා නම් වැඩේ ලේසි. ඉතින් Lightroom mobile app එක ගැන මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බැලුවට පස්සේ සරල වගේම ටිකක් ඇඩ්වාන්ස් පොඩ්ඩක් ඇඩ්වාන්ස් ඩීටේල්ස් ටිකක් ඔයගොල්ලන්ට හම්බෙන්නේ නැති කියලා මම හිතනවා. වැඩේට බය වෙලා හිටියා නම් දැන් බය වෙන්න දෙයක් නැහැ. app එක download කරගන්න. මම මේ කරපු දේවල් ටික step by step කරගෙන යන්න. හැමදාම කරනවා වගේ මගේ channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න. මොකද මම edits වගේම ගොඩක් දේවල් ගැන මගේ channel එක ඇතුලේ කතා කරනවා. මීට කලින් මම edit සම්බන්ධව ගොඩක් videos දාලා තිනවා. ඉතින් photo editing ඕගොල්ලෝ දැන් පටන් ගන්න කෙනෙක් නම් ඒ videos ටිකක් පොඩ්ඩක් බලන්න. සමහර විට සමහර දේවල් තේරෙන්නේ නැති වෙයි. නමුත් ගණන් ගන්න එපා. අනිවාර්යෙන් refer කරන්න, නිතරම බලන්න. මොකද නිතරම කරලා බලන්න. ඒකෙන් තමයි අපේ හැකියාව දියුණු වෙන්නේ. ඉතින් ඕනම දෙයක් කිසිම කෙනෙකුට එකපාර කරගන්න පුළුවන් හැකියාවක් නැහැ. අනිවාර්යයෙන්ම ආපහු කරොත් තමයි වැඩේ ලස්සනට කරගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගලන්ට ඉතාමත්ම වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. Lightroom mobile app එකකින් කරන්න පුළුවන් තවත් දේවල් එක්ක ඉස්සරහට වීඩියෝස් වලදී ආපහු හම්බෙමු. එහෙමනම් ඊළඟ වීඩියෝ එකකින් ආපහු හම්බ වෙනකම් happy photography.